ඉතින් 2027 අපොස උසස් පෙළ විභාගය සඳහා ව්‍යාපාර අධ්‍යයනයේ විෂය හදාරන ආදරණීය දූ දරුවන් මධ්‍යම පළාතම ආවරණය වෙන විදිහට මාතලේ, මහනුවර සහ රිකිල්ල ගස්ගඩ අපේ ශාලා පන්ති වලට සම්බන්ධ වෙනවා. ඒත් එක්කම දිවයිනම ආවරණය වෙන විදිහට අපේ ඔන්ලයින් පන්තියටත් දරුවෝ මේ වෙද්දී සම්බන්ධ වෙනවා. ඉතින් තවමත් අපිත් එක්ක දරුවෝ කතා බහ කරනවා පන්තිත් එක්ක, ඔන්ලයින් පන්තිත් එක්ක අපි සම්බන්ධ වෙන්න. ඉතින් පොතේ ඔයාලට ඒකට අවස්ථාව තියෙනවා හැම කෙනෙක්ටම. දැනට ඔයාලගේ පාඩම් පළවෙනි පාඩම ව්‍යාපාර පදනම සහ පරිසරය යටතේ මේ වෙද්දී අපි පළවෙනි නිබන්ධනය සම්පූර්ණයෙන් අවසන් කරලා තියෙනවා පළවෙනි පාඩමේ. ඒකේ තවත් නිබන්ධනයක් තියෙනවා. මේ නිබන්ධනය අපි 50%ක විතර කොටස් මේ වෙද්දී පන්තියේ සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් ඔයාලට අපේ පන්තිත් එක්ක සම්බන්ධ වුණාට පස්සේ අන්ලිමිට් රෙකෝඩ්ස්, හරි රෙකෝඩ් ඕනේ විදිහට බලන්න අවස්ථාව තියෙනවා. ඕනේ තරම් අපිට ඔයාලට බලන්න අවස්ථාව තියෙනවා අපේ රෙකෝඩ්ස්. ඉතින් ඒ චාන්ස් එකත් එක්ක ඉතින් ආරාධනා කරනවා අපේ ව්‍යාපාර අධ්‍යයනයේ පන්තිත් එක්ක සම්බන්ධ වෙලා ඔයාගේ නිසක ඒ සාමර්ථ්‍ය වෙනුවෙන් වැඩ කරන්න දිවයිනේ වැඩිම වැඩ කොටසක් කරන ව්‍යාපාර අධ්‍යයන පන්තියක් විදිහට ඔයාගේ ඒ සාමර්ථ්‍ය අනිවාර්යයෙන්ම අපි තහවුරු කරනවා. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙන්න මේ තියෙන දුරකථන අංක වලට WhatsApp message එකක් යොමු කරලා වැඩිදුර ඔයාලට අපේ පන්ති ගැන විස්තර දැනගන්න හැමෝටම අවස්ථාවක් තියෙනවා.